greetings. කතන ඉංග්‍රීසි වල පළමු පාඩම හැටියට හඳුන්වන්න පුළුවන් පාඩමක්. මේ පාඩම තුලින් අපි සාකච්ඡා කරන්නේ කොහොමද කෙනෙකුන් හම්බුනාම ඌට ආශිර්වාද කරන්නේ, ඒ වගේම ඔව් පිළිබඳව විමසන්නේ කොහොමද කියන එක තමයි අපි මේ පාඩමෙන් සාකච්ඡා කරන්නේ. පළමුව අපි බලමු කෙනෙක්ව හම්බුනාම අපි කොහොමද එයාගෙන් තොරතුරු විමසන්නේ කියන එක. එතකොට මුලින්ම අපි එයාව හම්බුන ගමන්ම අපිට කියන්න පුළුවන් hi, hello කියලා. එහෙම නැත්නම් උදෑසනක නම්, ඒ කියන්නේ දහවල් 12ට කලින් නම් good morning, දහවල් 12ත් පස්වර 3ත් අතර නම් good afternoon, පස්වර 3න් පසුව නම් good evening. ඊට පස්සේ අපි nice to meet you, pleasure to meet you, happy to see you, glad to see you වශයෙන් ඔබ දැකීම සතුටක් කියලා ප්‍රකාශ කරනවා. එතකොට මෙලෙස අපි කෙනෙක්ව පිළිගත්තට පස්සේ තමයි අපි ඊළඟට එයාගෙන් ප්‍රශ්නයක් යොමු කරන්නේ. ඔයාට කොහොමද? ඒ කියන්නේ how are you doing, how do you do, what's up, how about you ආදී වශයෙන් අපි කෙනෙක්ගෙන් ඔයාට කොහොමද කියන එක අහනවා. එතකොට මේක අහන්නේ අර විදිහට ආශිර්වාදයක් කිරීමෙන් පසුව. hi, good morning, how are you? එතකොට මේ මාන ප්‍රශ්නයකට පිළිතුරු වශයෙන් දෙන්න පුළුවන් I'm fine, thank you. මම හොඳයි. thank you. එතකොට මේ thank you, thanks කියන එක දෙවෙනියට තියෙන්නේ කෙනෙක් පිළිතුරක් වශයෙන් දුන්නොත් ඔබට. උදාහරණයක් විදිහට I'm fine and you කියලා ඇහුවොත් එතකොට ඔබත් I'm fine, thank you කියලා ඔබට දෙන්න පුළුවන් පිළිතුර. එහෙම නැත්නම් can't complain. වරදක් නැහැ. not bad. කියන්න තරම් නරකක් නැහැ. I'm not well. මම හොඳින් නෙමෙයි. I'm doing well. හොඳින් වැඩ සිද්ධ වෙනවා. ඒ ආදී වශයෙන්. ඒතර මේ විදිහට ඉංග්‍රීසි කතනය සංවාදයේ යන අතරතුර සංවාදයේ අවසානයේදීත් අපි යම් විශේෂ වාක්‍ය ඛණ්ඩ පාවිච්චි කරනවා. ඉතින් අපි සරලව bye, bye bye. එහෙම නැත්නම් take care ප්‍රවේශ වෙන්න. have a good day. සුබ දවසක් වේවා. එහෙම නැත්නම් it was great to see you. ඔබ හමු වීම සතුටක් වුණා. සතුටට කාරණයක් වුණා. එහෙම නැත්නම් see you later, soon, tomorrow, see you later පස්සේ හම්බෙමු, ඉක්මනට හම්බෙමු, හෙට හම්බෙමු ආදී වශයෙන්. it's time to head off. දැන් පිටත් වෙන්න කාලය හරි. දැන් නික්මි වෙන්න කාලය හරි කියන එක. talk to you later පස්සේ කතා කරන්න. ඊට අමතරව හවස් වරුවක නම් රාත්‍රියකදී දැන් අපි good night කියන එකත් පාවිච්චි කරනවා. එතකොට හොඳට මතක තියාගන්න රාත්‍රියේදී දෙදෙනෙක් හමු වුණා කියලා good night කියන එකෙන් අපි ආරම්භ වෙන්නේ නැහැ. එතකොටත් අපිට good evening නැත්නම් hi, nice to see you කියලා පටන් අරන් අවසානයේදී අපිට good night කියන එක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඔබ ඉංග්‍රීසි කතනයට පිවිසෙන කෙනෙක් නම් පළමුව මේ දේ දැනගත යුතුයි. ඒ තමයි මුලින්ම කෙනෙක්ව හමුනාම අපි කොහොමද යමක් ප්‍රකාශ කරන්නේ? එයාගෙන් ඇසිය යුතු පළමුවට ඇසිය යුතු ප්‍රශ්න මොනවද? ඒ සඳහා දිය යුතු පිළිතුරු මොනවද? ඒ වගේම වෙන්ව යාමේදී මොකද්ද කරන්නේ? එතකොට ওই ටික තමයි මේ පාඩමෙන් සාකච්ඡා කරේ. එතකොට ওই සංවාදයේ මැද්දට එතකොට කන්ටෙන්ට් එකට අවශ්‍ය අනිත් සියලු දේ තමයි ඉදිරි පාඩම් වලදී අපි සාකච්ඡා කරන්නේ.